ආයිබෝවන් මේ අපේ කිචන් අපි සරලවම රසවත් කෑමක් හදාගන්න විදිහ ඉගෙන ගනිමුද චොක්ලට් බිස්කට් වලින් චොක්ලට් කේක් එකක් හැබැයි රයිස් කුකර් එකේ ඒකට ඕන වෙන්නේ ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකක් විතරයි පුදුමයිනේ අපි ඕන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා බලමු දැන් ආවේ හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් එහෙම පටන් ගන්න ඕනේ අද අපි හදන්නේ මොනවද චොක්ලට් බිස්කට් වලින් චොක්ලට් කේක් එකක් හැබැයි රයිස් කුකර් එකේ ඒතොර බිස්කට් එක අපරාධ වේද හදලා පස්සේ බලමු රස අපරාධ හැබැයි ඉල්ලන්න බෑ හදලා පස්සේ හරි ඒක වෙනම කතාවක් හරි අපි දැන් බලමුද එහෙනම් මොනවද ඕනේ කියලා චොක්ලට් බිස්කට්ුයි කිරි විතරයි ඕනේ කිරි ඔව් ඒකත් කිරි කෝප්පයයි ඕනේ හරිද හැබැයි ඕන නම් ෆ්‍රෙෂ් මිල්ක් ගන්න පුළුවන් මල්ලි ඒ කිව්වේ ෆ්‍රෙෂ් මිල්ක් හරි අලුත් ඒවා නේ ඔව් අලුත් යොදේ සහිත කිරි මේසේ හැඳි 3යි දාන්නේ කිරියකට 3යි මට මේකේ බලන්න කොච්චරද දාලා තියනද කියලා වතුර ඔතන තියෙන්නේ උණු කර නිවාගත් වතුර 200ක් තියෙනවා මිලිලීටර් 200ක් කියන්නේ එක කෝප්පයයි හැඳි 3යි මේක අපි දී කරගමු ඔකට හොම සීන් එකේ දාලා කමුද පිටි බෝතලේ ඉවරෙන් එක තමයි මම දන්නවා ඔයා සීන් දාලා කනවා කියලා මල්ලි මම මේක හදනකම් ඔයාලා පුළුවන් ද මේ බිස්කට් පැකට් එක කඩන්න අයියෝ හරි ආස හැබැයි කන්න බෑ කන්න බෑ කඩලා විතරයි ඕනේ මට එකයි නෑ එකක්වත් බෑ බෑ අපි යාළුවෝනේ නෑ යාළු නෑ මම ඔයත් එක දැන් කෑම හදනලාට යාළු නෑ අනේ මේ අර මොකද්ද මම කන්න බෑ හරිද ආ මල්ලි මට මේක පෙරලා දෙන්න ඔබද කරතු වැඩද මේ කරන් දෙයක් නෑ ඕක දුක හොයන්න ආව නම් මට උදව් කරන්න ඕනේ ඌවද මං කර හරිද කෝපෙමයිනේ දැන් අපි මේ බිස්කට් වල කනවා කන්නේ නෑ ඔය කණ එක ඇති ඔව් හරිද මේ මැද ක්‍රීම් එක තියෙන්නේ මේ ක්‍රීම් එක මේකත් මේකත් එක්කම තමයි ආව නැද්දට නෑ නෑ එහෙම නෑ හරිද මේ ක්‍රීම් එක තියෙන්නේ මේ ක්‍රීම් එක අපි හූරලා මේ බාජෙට දාගන්න. ඔය බිස්කට් ටික මේකට දාන්න මම පොඩි කෑලි වලට කඩා ගන්නම්. දැන් ඇයි දන්නවද ඔය ක්‍රීම් එක අපි වෙනම ගන්නෙ? ඇයි? කියන්න බෑ නිකන් හිතලා. ක්‍රීම් එක වෙනම ගන්න? හිතන්න මොලයක්වත් නෑනේ. දැන් ඕක අපි ගන්නේ ඕකට තව කිරි චුට්ටක් දාලා ඩබල් බොයිල් කරලා කේක් එකේ උඩින් දාන ලස්සනට චොක්ලට් එකක් වගේ. ඇතිනේ ඉන්නේ. නෑ බිස්කට් පැකට් එකම කැඩුවේ පැකට් එකම කේක් එක හදා. අවසර නෑ හවසට කේක්. මල්ලි ක්‍රීම් එක මේකට නෙමෙයි ක්‍රීම් එක ඕකට දාන්නේ. මේකට බිස්කට් එක විතරයි. හරිද? ඔක්කොම බලන් ඉන්නේ හොරාට නේ. ඒ කියන්නේ බලන් ඉන්නේ මම දන්නවනේ ඉතින් ළඟින් ගියත් ඇහැක් නැහැ කියලා. දෙකම දෙයි. අපි දැන් චොක්ලට් බිස්කට් එක කෑලි කඩන්න තියෙන්නේ. මේ ඒකෙන් වෙන් කරගත්ත ක්‍රීම් එක. මං හීරුවේ. මෙයා තමයි හීරුවේ. මම තමයි හදන්නේ උනාට. මං තමයි කන්නේ. මේ තියෙන්නේ මේ සැන්ති තුනක් දාලා දී කරගත්ත කිරි කෝප්පේ. මෙයා තමයි පෙරුවේ. මම තමයි හදන්නේ. මං කරනවාට මං රයිස් කුකර් එකේ හදන්නේ. හරිද? දැන් අපි මේක පවුඩර් එකක් වෙන්න බ්ලෙන්ඩර් කරගමු. හදන්න එපා. හොඳ. කප් එක හොදලා අරන් තියන්න ඕනේ. මේ තියෙන්නේ චොක්ලට් පවුඩර් එක. කලින් තිබ්බ චොක්ලට් පීසස් ටික අපි බ්ලෙන්ඩ් කරගෙන තමයි මේක හදාගත්තේ. දැන් අපි කේක් මික්ස්චර් එක හදාගමු. කේක් මික්ස්චර් එකට ඕනේ චොක්ලට් පවුඩර් එකයි හදාගත්ත කිරි කෝප්පේ. පැණි රස ඕන වගේ නම් තව සීනි හැන්දක් දෙකක් දාගන්න. හැන්දක් ඕන. මල්ලි මම මේක මික්ස් කරනකම් පොඩ කිරි දාන්න මේකට පොඩ ඔව් පොඩ නැති හරියට දා චුට්ට දාන්නේ එකපාර දැම්මොත් වැඩි වුණොත් එහෙම ආයි චොක්ලට් පවුඩර් නැහැනේ අපි ළඟ පැත්ත කතාව චොරගෙන ඔයා ඉන්නකම් ඒක තමයි වෙන්නේ කොහොමද ඉන්න මම දාන්න කිව්වේ නෑනේ මේ මික්ස් එක දියාරු වුණාට පස්සේ වැඩක් නෑ කේක් එකක පදම තමයි මේකෙන් ගන්න ඕනේ හරිද කියලා අපි කොහොමද බලාගන්නේ
අරනේ. හරිද කියලා බලා ගන්න. අපි මික්ස් කරන හැඳ තියෙනවනේ. පොඩ්ඩක් හැඳ අරගෙන මෙහෙම උඩට ඉස්සුවාම මෙහෙම වගේ ලයින් එකක් මෙහෙම වැක්කිරනකොට ඒක තමයි මික්ස් එකේ හරි පදම. අපි දැන් මේක දාගමු කේක් ට්‍රේ එකට. ට්‍රේ එක. මේකද? මේක තමයි. මේක. මේකට මම කලින්ම බටර් චුට්ටක් අඩියට දාලා පාර්ච්මන්ට් පේපර්ස් දාලා තියෙනවා. පාර්ච්මන්ට් පේපර්ස් නැත්තම් ඒ කියන්නේ දෙකම එකයි. බේකින් පේපර් එක. කේක් බඩු කඩවල තියෙනවා. එහෙම නැත්තම් හાર્ඩ්වෙයාර් වල තියෙනවා. හાર્ඩ්වෙයාර් තියෙනවා. මෙයාගේ මොලේ යන්නේ. හරිද? හරිනේ. එහෙම නැත්තම් මේකට නිකන් ওই ගෙදර තියෙන හාෆ් ෂීට් කොලයකට තෙල් චුට්ටක් වගේ දාලා දාන්න පුළුවන්. එහෙම මේක තමයි හැබැයි හරිම ක්‍රමය. අපි මේකට දැන් මේ අපේ මික්ස් එක දාගමු. මල්ලි මේක අල්ලගන්න. වක් කරන්න ඔකට මේක මේක. මම වකන්න. ඔව්. දාන්න. මට පුළුවන්. නැහැ ඔයා දාන්න. මම දාන්න. සිමෙන්ති වගේනේ. සිමෙන්ති දුඹුරු පාටද? පොඩ්ඩක් වෙනස්. උන්න ඇඟිල්ලෙන් හොරන්න පුළුවන්. මම ඒක දාන්න හිම තමයි චුට්ටක් ඉතුරු කරේ. දැන් අපි කේක් මික්ස් එක කේක් කැටියට දාගෙන ඉවරයි. අපි මේක චුට්ටක් මෙහෙම හොල්ලා ගන්නවා. හේතුව මොන හොල්ලන්නේ? මෙහෙම දැම්මම මේක ඇතුලේ හිටිනවා වායු බුබුලු. ඒ ටික කැඩෙන්න තමයි මේක අපි මෙහෙම කරන්නේ. වායු බුබුලු හිට්ටම මොකද වෙන්නේ? මිටි පාරක්. වායු බුබුලු ආවම කේක් එක මැදින් හිස් වෙලා උඩට හිස් වෙනවා නිකන්. පිම්බෙනවා විතරයි මැද හිස් වෙනවා. හරිද? හරි. අපි දැන් මේක මොකේද මල්ලි හදා ගන්න හදන්නේ? අම්මා ඉතින් අවන් එකට තමයි දාන්නේ. නෑ මං හදන්නේ රයිස් කුකර් එකේ. අපි බත් කන රයිස් කුකර් එකේ. නෑ බත් නැත්නම් කේක් හරි කමුකෝ අපි. මේක දාන්න කලින් රයිස් කුකර් එකට කූලින් රැක් එකක් තියලා තමයි මේක තියන්නේ. ඔක තියන්න අඩියෙන්. ඔක අඩියෙන් තියලා මල්ලි මේක තියන්නේ රයිස් කුකර් එකේ රස්නේ මේකට ආපු ගමන් මේක මැද කර වෙන්න ගන්නවා. පරිස්සමෙන්. මේ මොකද්ද කියලා මතකයිද? මම මතකයි චොකලට් බිස්කට් එක හොරලා ගත්ත එක්කනේ. ක්‍රීම් එක. හරි. අපි දැන් මේක ඩබල් බෝයිල් කරගමු. බෝයිල් කරගමු. හරි. ඩබල් බෝයිල් කරගන්න කලින් මේකට මේ කප් එකේ ඉතුරු වෙච්ච කිරි ටික මතකයිනේ. ඒ කිරි ටික දාගන්නවා මේකට. ඔක්කොම ඉවරයි පිටි ටිකක් ඉවරයි. පිටි හැඳි 3යි ගත්තේ. ඩබල් බෝයිල් කරගන්නවා කියන්නේ වතුර එකක් ලිපේ තියලා ඒකේ රස්නින් මේක දිය කරගන්නවා. නැත්නම් මේක සාමාන්‍යයෙන් oven එක තමයි දිය කරගන්නේ මල්ලි. අපි ඊට වඩා සරල ක්‍රමයකට ගිහිල්ලා මේකේ මේ රස්නින් මේක ඔක්කොම දිය කරගන්නවා. අත පිටර ලයින් එකක් යනවා. ඔය හැන්දෙන් කරතු මේකෙන් කරලා මම කරන්නකෝ. ඕක මල්ලි චොක්ලට් ක්‍රීම් එකක් වෙනකම්ම කරගන්න ඕනේ. කඩෙන් චොකලට් ක්‍රීම් එකක් ගත්තම ලේසියි. බෑනේ අපි චොක්ලට් බිස්කට් එක ගත්තට පස්සේ ක්‍රීම් එක ඉතුරු වෙනවද නැත්තම්? ඒක කනවනේ. අද්ද. නෑ තව ඔය ක්‍රීම් එකක් වෙලා තියෙන්නේ. ඔක ක්‍රීම් එකක් වෙනකම්ම කරන්න ඕනේ. පැනගෙන කුස්සියට ආවා නම් මට උදව් කරන්න. කට වහගෙන. කොහා. මොකද? දැන් මේකේ මල්ලි කුක් එකෙන් වෝම් එකට වැටලා තියෙන රයිස් කුකර් එක. හරිද? ඉතින් ඒක එතකොට බේක් වෙනවා අඩුයි. ගොඩක් කාලයක් යනවා බේක් වෙන්න මේක. අපි කරන්නේ ඒකට පොඩි කොළ කෑල්ලක් නවාගෙන ඒක රඳවනවා මේක කුක් එකට ගහලා මේකට. පයින් නැති වෙන්න. ඒ තියලා එක දිගට දැන් විනාඩි 10ක විතර ගියාට පස්සේ මේක පැන්නේ. තව විනාඩි 20ක් විතර තියෙනවා මේක. අපි කේක් එක බේක් වෙලාද කියලා බලන්නේ ටූත් පික් එකක් මේකට දානවා. ගහලා ඉවරලා අරන් බලනවා. ඒ කේක් එකේ මික්ස්චර් එක මේක ඇල්ලලා නැත්නම් කේක් එක බේක් වෙලා. ඒ කියන්නේ දැන් බේක්. දැන් මේක ඇල්ලද නැද්ද? ඇල්ල නෑ. ඒ කියන්නේ කේක් එක බේක් වෙලා. දැන් අපි මේක පරිස්සමෙන් ගමු එළියට. ලොකු චොකලට් බිස්කට් එකක්. අපේ දැන් මේකේ මේ පාර්ච්මන්ට් පේපර් එක උඩ පැත්තට තියෙන්නේ. අපි ඒක රස්නේ පිටින්ම තියෙන්නේ. පරිස්සමෙන් අල්ලලා අනිත් පැත්ත හරවගමු. දැන් අපි ඊළඟට කරන්නේ මේ ඩබල් බෝයිල් කරගත්ත සිරප් එක තියෙනවනේ. ඒකෙන් මේක ඩ්‍රෙසින් කරගන්නවා. ඒ කියන්නේ අන්දනවා. මේක කේක් එක රස්නේ පිටින්ම දාගත්තම මේක තව සිරප් එක දිය වෙලා වගේ හිටිනවා. අපි මේකට වර්මසිල් ටිකක් දාගමු.
බලමුද? අපේ ගෙදරින් ලොකුම පෙරේදර කේක් කෑල්ලක් දීලා බලමු. හදන්න ගත්තේ යන ළඟ කැරකෙනවා. හදන්න උදව්ත් කරලා පෙරේත. පිනත්තන් හදයි කේක්. මල්ලි එක්ලවන්න හරි අක්ක හරි කෙනෙක් කෑල්ලක් ඉන්න කරන්න. දෙන්නම්කෝ අපි. ඈ? කෑල්ලක් දෙන්නම් කාලා බලලා කියන්නකෝ රස. කෑල්ලක් නම් කන්නත් හිතන පොඩ්ඩක් කන්නත් බෑ. ඒ මොකද? නෑ ඇත්තට ඔක දැන් කාලා මම හෙට මට මොනවා වේද කියලා ජීවිතුන් අතර ඉඳි. නෑ කට්ටියම සාක්ෂි මම වෙන්නේ නැහැ. මොනවා හරි වුණොත් අක්කා තමයි. කාලා බලන්න රස. අපිට ගන්නද? ඇත්තටම අක්කරයි. රසයා එහෙනම් ලබන සතියේත් මේ වගේ රසම රස සරලම සරල කෑම වට්ටෝරකින් නැවත හමු වෙමු. අක්කා එනවා නම් මාත් එනවා. මේ තමයි අපේ කිචන්.